ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ නාලිකාවත් එක්ක රැඳිලා ඉන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනා. ඉතින් අද අපි තෝරගත්ත අපේ සංචාරය සඳහා ශ්‍රී සුදර්ශනාරාම පුරාණ විහාරස්ථානයේ මීරිගම. ඉතින් මේ විහාරස්ථානය ගැන කියනවා නම් වලගම්බා රජු සමයේ සිට පැවතෙන ඉතා පෞරාණික ඉතිහාසයක් තියෙන බොහොම පැරණි විහාරස්ථානයක්. ගම්පහ දිස්ත්‍රික්කයේ මීරිගම ප්‍රදේශයේ තියෙන ලස්සනම සහ පුරාවිද්‍යාත්මකම විහාරස්ථානයක් විදිහට මේ විහාරස්ථානය සැලකෙනවා. ඉතින් අපි බලමු මේ විහාරස්ථානයේ කොහොමද තොරතුරු කියලා. එහෙනම් අපි මේ වීඩියෝ එක ආරම්භ කරන්නේ අද ගඟ උඩ ඉඳලා. ඉතින් අපි පල්ලෙහා ඉඳලා බලමු කොහොමද මේ උඩට එන්නේ කියලා. දුෂ්කර මාර්ගයක්, කැලෑවක ප්‍රදේශයක්, අධික කැලෑවක්, සර්ප ගහණයක් පවා තියෙන. ඉතින් මේ අපි බලමු. එහෙනම් පල්ලෙහා ඉඳලා අපි උඩට එන ගමන් මේ කතා කරමු විහාරස්ථානය ගැන. වලගම්බා රජු සමයේ සිට මේ දක්වා ඉදිකිරීම කොහොමද? හැබැයි ප්‍රතිසංස්කරණ කටයුතු ගැන නම් කිසිදු සඳහනක් නැහැ. ඉදිකිරීමක් පමණයි සඳහන් වෙන්නේ. අපි ඒ ගැන කතා කරමු. එහෙනම් අපි යන් වීඩියෝ එකට අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මේ කුමක්ද කියලා සඳහන් කරන්න තේරෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ වගේ කීපයක්ම තියෙනවා. යට පිච් එකකුත් තියෙනවා. තව ඉහරක් තියෙනවා මේ වගේ මේ ඒක නිකන් ඇතුළට ආරප්පු එකක් වගේ තමයි තියෙන්නේ. එහෙනම් අපි යමු උඩට. මේ පාරේ කෙරවලටම යන්න ඕනේ. ලොකු කන්දක් තමයි තියෙන්නේ. මේ ගලක් යට තමයි මේ තියෙන්නේ. ගල් එන ඇතුලේ කුඩා ආරාමයක්. තාමත් ලස්සන විහාරස්ථානයක්. පෙන් පාස වෙන ඔකුණ එකත් ගල් එනක තමයි තියෙන්නේ. ටිකක් අඳුරුයි. මෙන්නන්ස මේකේ වතුර එතකොට මේ පැන් මේ සැරේ තද ඉඩෝරේට පුතේ අඳුණා. මේ ඉදුණා. ඉදුණා කියන හොඳට. එතකොට බොන්න ගන්න පුළුවන්ද? ඔව් අපි බොන්නේ ඉතින් පෙරලා මේකෙන් තමයි. පිරිසිදු වතුරනේ. ඉතාම විශාල පර්වතයක් අසල පල්රතයක් යට මෑතකදී කිසිදු ප්‍රතිසංස්කරණයක් සිදු නොවුණු
ඉතාම ඉපැරණි විහාරස්ථානයක්. කොතරම් ඉපැරණිද කියනවා නම් වළගම්බා රජු සමයේ ඉතිහාසය දක්වා ඉතිහාසයක් තියෙන ඉතා ඉපැරණි විහාරස්ථානයක්. අපි යන් ඉහළට. මේ මම වැඩ ඉන්නේ හරිත උයන පුරාණ ශ්‍රී සුදර්ශනාරාම ගල්ලෙන් විහාරය. මේ ඉතිහාසය ගැන කියනවා නම් වළගම්බා රජතුමාගේ කාලයේ ඉදි වුණ ගල්ලෙනක් හැටියට තමයි දැනට අපි දන්න විදිහට තියෙන්නේ. මෙතන ඉතාම දුෂ්කර ස්ථානයක්. බෞද්ධයන් වශයෙන් උත් සිංහලයන් වශයෙන් උත් අපි මේ වගේ ස්ථාන රැක ගන්නට ඕනේ. ඇත්තටම අපේ සිංහල ජාතිය වෙන්නේ බෞද්ධයන් වශයෙන්. මෙතන බොහෝ දුෂ්කර පාමැද්දේ තමයි අපි මේ මෙතන ඉන්නේ. වර්ෂා කාලයේ මේ ගල්ලෙන බොහෝ වතුර ගලාගෙන ඇතුළට එනවා. මේ පුරාණ ස්ථානයක් අවුරුදු වළගම්බා රජතුමාගේ කාලේ නම් වෙන ස්ථානයක්. මේ ස්ථානය සියලු දෙනාටම දැක බලා ගන්නට පුළුවන්. ඒ වගේම මේ ස්ථානයේ ඉදිකිරීම වලට ආධාර උපකාර කරන්නට පින් කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ ටෙලිෆෝන් නම්බරය සඳහන් කරන්න. ඒකත් මා සමග සම්බන්ධ කරගෙන ඔබතුමාලාට පුළුවන් ආකාරයෙන් උදව්වක් උපකාරයක් කරන්න මේ කාරුණික ඉල්ලා මතක් කර සිටිනවා. මගේ නම්බරේ දුරකථන අංකය 076යි 75යි 18යි 410. පිනට කැමති කෙනෙක් මේ දුරකථන අංකයට කතා කරලා තව අවශ්‍ය තොරතුරු දැනගන්නට පුළුවන්. සියලු දෙනාටම තෙරුවන් සරණයි. කිසිදු ආකාරයක ප්‍රතිසංස්කරණ කටයුත්තක් සිදු වෙලා නැහැ. මෑත ඉතිහාසයේ තබා දැනගත් ඉතිහාසයක පවා ඉදිකිරීමෙන් පසු ප්‍රතිසංස්කරණ කටයුත්තක් සිදු නොවුණු බවට තමයි තොරතුරු මේ ස්ථානයේ බාර මෙනින් වහන්සේ අපිට ප්‍රකාශ කරේ. උඩට යන්න තියෙන්නේ මේ වගේ මේ බොහොම දුෂ්කර මේ ගල් අතරින් යන්න තියෙන මේ ස්ථානයේ තියෙන බිඳුණු දාගැබ්. එතකොට ඒ වගේ පේනවනේ. තයිපැරණි බිඳුණු දාගැබක්. ඒ වගේ යන්න නම් ඉතා අපහසුයි. මේ නමුත් අපි ඉහළට යමු. මේ මොනවද තියෙන්නේ කියලා බලන්න. අපිට තොරතුරු විශාල ප්‍රමාණයක් ප්‍රකාශ කරා. මේ ප්‍රකාශ කරපු තොරතුරුත් එක්ක අපි මේ වීඩියෝ එක ඉදිරියට ගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඉතින් අපි මේ කැලේ මැද්දෙන් තමයි මේ පර්වතයේ මුදුනට යන්න තියෙන්නේ. විශාල මනේ තියෙන්නේ. එහෙනම් අපි යමු. පේනවනේ. මුල් අස්සෙන් යන්න තියෙන්නේ. මොණයක් මැද්දෙන් තමයි යන්න තියෙන්නේ. අපි යමු. ඒ ටික. ඉතින් මේ නැගගෙන යනකොට මේ ටිකක් දැඩි කැලෑවක් තියෙන්නේ. මේ පොඩි කළුගල් පොත්තක් අහු වුණා. ඉතින් ඒක දිගේ උඩට යන්න තමයි හදන්නේ. පේනවනේ. ටිකක් දෙරෙන්ත කැලයක් තියෙන්නේ. අපි යමු. පොඩ්ඩක් පරිස්සමට යන්න ඕනේ. මොකද මේ පතොක් තියෙනවා. මේ පේනවනේ පතොක් කැලයක් මැද්දනුත් අපිට යන්න උනා. ඉතින් මේ අපි ඒකත් යමු බලන්න. පරිස්සමට යන්න ඕනේ. මොකද දකුණට ගෑවෙන්නත් බෑ, වමට ගෑවෙන්නත් බෑ. කොයි පැත්තෙන් ගියත් කටු. මේ හරි.
පේනවනේ මේ කැලේ අස්සෙන් තමයි රිංගල මෙතනින් යන්න ඕනේ. කැලේ මැද්දෙන් ඇවිල්ලා කන්ද උඩට හරි අමාරුවෙන් ආවේ. ඒ එනකොට ඉතින් අපි එක තැනකින් එලි බැස්සා. ඔය පේනවනේ. ඔක ලස්සන දර්ශනයක්. මුළු ගම්මානයක්ම පේනවා. මෙතෙන්ට ඇවිල්ලා අපි නතර වෙන්නේ නැහැ. තව තියෙනවා යන්න. ඔය පේනවනේ. අයිනට ගල් පොලිම. ඊට ඇපල් පැත්තෙන් තියෙන පොඩි අඩිපාරක් අපිට තව උඩට යන්න තියෙනවා. ඉතින් අපි ඒකත් යමු. ඉතින් මේ අපි වුණ ආයෙත් ආවා. කැලේ මැද්දෙන් තමයි ඉතින් ආයෙත් උඩට යන්න හදන්නේ. ඉතින් මේ ඔයගොල්ලන්ට පේනවා විශාල කැලයක්. කොයි පැත්ත බැලුවත් කැලේම තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ ගල් වැටි තියෙන්නේ. මේ වැටි වලින් අඩිය තියලා උඩට යන්න ටිකක් අපහසුයි. මොකද වැටි ටිකක් උසයි. ඔය පේනවනේ. මේ අපි බලමු ඉහළට ගිහිල්ලා කොහමද ඉහළ තත්ත්වය කියලා. මේ පේනවද යන්න තියෙන අපහසුකමේ තරම. මේ මාර්ගය මේ කැලේ මැද්දෙන් තමයි අපි ඔය ආවේ. විශාල වනයක් තරණය කරන ස්වභාවයක් තමයි අපිට තේරෙන්නේ. හරි. මමට ඔයගොල්ලන්ට පේනවා මේ සර්පහැවක් පේනවනේ. ඒක දැක්කම මොකෙක්ද කියලා ඔයාලම තීරණය කරන්න. එතකොට මේ විහාරස්ථානෙට එනකොට මේ වගේ අයත් මෙතන ඉන්නවා. ඉතින් අපි මේ පේන ඉහළටම යන්න ඕනේ. ඉතින් අපි යමු එමෙට යන ගමන් කතා කරමු. ඔන්න ඉතින් ඉත අපහසුයෙන් ප්‍රධාන ගල උඩට නම් ආවා. නමුත් තව සෑහෙන ප්‍රමාණයක් ඉහළට යන්න තියෙනවා. පේනවනේ. ඉතින් අපි පොඩ්ඩක් වෙහෙස නිවන්න තමයි මේ ස්ථානේ නතර වුනේ. පේනවද? මේ වනලෑව ඇතුලෙන් තමයි ඉන්න තියෙන්නේ. හැබැයි සර්පයෝ ඉන්නවා කියලා නම් තේරෙනවා. ඊට කලිනුත් අපි වීඩියෝ එකේ පෙන්නුවා. ඒ වගේ මේ හරි පරිස්සමට එන්න ඕනේ. බොහොම ලස්සන තැනක්. ඔය පේන්නේ මීරිගම නගරයේ ප්‍රදේශය බොහොම අලංකාරවත් පේනවා. ඇත්තටම මේ විහාරස්ථානයට ආවට පස්සේ මට හිතුණා ගම්පහ දිස්ත්‍රික්කයේ මේ වගේ තැන් තියෙනවද කියලා. මොකද ඒ තරම්ම මේ වනගතව තමයි තියෙන්නේ. මොකද මේ බුදු පිළිම වහන්සේ ගල උඩ වැඩ සිටින බුදු පිළිම වහන්සේ ළඟට එන්නත් ඉතාම අපහසුයි. කැලේ මැද්දෙන් එන්න ඕනේ. අතුවේට මේට කරලා අස්සෙන් තමයි ඉන්න තියෙන්නේ. පාරක් නෑ. එක මෙහෙණින් වහන්සේ නමක් තමයි ඉන්නේ. එතුමිය නිතරම මේ ස්ථානෙට එන්නේ නැති නිසා මේ එන්න පාරක් විශේෂයෙන් කියලා නෑ. එන්න ටිකක් අපහසුයි. ඉතින් කුඩා දරුවොත් එක්ක එනවා නම් පොඩ්ඩක් හිතලා බලලා ඉන්න. ටිකක් අපහසු මාර්ගයක්. අනිත් එක සර්ප ගහණයක් තියෙනවා. ටිකක් අපිට මෙහෙණින් වහන්සේත් පැසුවා ඉගෙන.
ඉතින් මේ පරිස්සමින් මොකද මේ කැලේ අස්සෙනේ අදිසි අවස්ථාවක යම් කරදරයක් වුණොත් ශනිකව පල්ලෙහාට යන්න අපහසු තැනක් තමයි මේ විහාරස්ථානය. එහෙනම් ඔය ඉහළ පේන බුදු පිළිවහන්සේ ළඟට යන්න තමයි ඉතින් අපි සූදානම්. අපි යමු ඒ ස්ථානෙට. ඉතින් අපි ඉහළම ස්ථානයටත් ආවා. ඉතාමත් අලංකාර පරිසරයක්. දැඩි සුළඟක් නම් තියෙනවා. මුළු නගරයම ඉතාමත් අලංකාරව දිස්සෙන අලංකාර ප්‍රදේශයක්. හැබැයි ඊට එන්න නම් ඉතාමත්ම අපහසුයි. මම දැන් ආවේ පතොක් කටු එනගෙන කැලේ මැද්දෙන් කටු එනගෙන ඉතින් මේ ලීකෝටු වලට සූරගෙන එහෙම තමයි ඉතින් එන්න තියෙන්නේ. ඉතා අපහසුයි මේ ස්ථානෙට එන්න. විශේෂයෙන් පාරක් නැහැ. අඩිපාරක්වත් නැහැ. යන මාර්ගය කියලා දල වශයෙන් යාන්තමට හඳුනගන්න පුළුවන් අර කොළ පොඩ්ඩක් එහෙට මෙහෙට වෙලා තියෙන හින්දා. ඒ වගේ තමයි මේ ඉතින් මෙහෙණින් වහන්සේගේ උපදෙස් මත තමයි එන්න ඕනේ. නැතුව මේ අපිට හොයාගෙන එන්න බෑ උඩට. සාමාන්‍ය පල්ලෙහා මට්ටමේ ඉඳලා අඩි 300කට වඩා ඉහළ මට්ටමක තමයි අපි ඉන්නේ. මේ ස්ථානයේ ගල මුදුනේ මේ තවත් පොකුණක් තියෙනවා කියලා අපිට මෙහෙණින් වහන්සේ සඳහන් කළා. අපි මේ පොඩ්ඩක් ඒ ගැන පොඩ්ඩක් බලමු. මේ ප්‍රකාශ කළ පොකුණ නම් සිඳී ගිහිල්ලා තියෙන්නේ. මොකද මේ වෙනකොට අධික පෑවිල්ලක් ලංකාවට බලපාලා තියෙනවනේ. එල්නිනෝ තත්ත්වයක්. මේ එල්නිනෝ තත්ත්වයේ හැමුවේ ගල උඩ තියෙන මේ පොකුණ සිඳී ගිහිල්ලා තියෙනවා. මේ පිටිනවට පරිසරය බොහොම ලස්සන මේ දැඩි කැලෑබද ප්‍රදේශයක්. මේ ස්ථානයේ අඩි 500ක් විතර ඉහළට එන්න ඕනේ කැලේ මැද්දෙන්. මේ විහාරස්ථානය ගැන කියනවා නම් මේ සාමාන්‍යයෙන් වලගම්බා රජතුමා ඒවකට සැඟව සිටීම සඳහා තමයි බොහෝ විහාරස්ථාන ඉදිකර බවට තොරතුරු සඳහන් වෙන්නේ. ඒ අතරේ වන්දනාමාන කිරීම සඳහා බොහොම සුළු විහාරස්ථාන ප්‍රමාණයක් තමයි ඉදි කළා කියලා තොරතුරු සඳහන් වෙන්නේ. අන්න ඒ වන්දනාමාන කිරීම සඳහා ඉදි කළ විහාරස්ථාන වලින් එකක් තමයි මේ සුදර්ශනාරාම විහාරස්ථානය ඊරිගම. මෙහෙණින් වහන්සේ නමක් තමයි ඉන්නේ. ඉතින් අපි බලමු තවත් තොරතුරු මොනවද කියලා. ඉතින් ඔන්න අදත් අපි පල්ලම් බහින්න තමයි සූදානම් වෙන්නේ. ගම්පහ දිස්ත්‍රික්කයේ බොහොම පෞරාණික විහාරස්ථානයක් ගැන අද අපි ඔයගොල්ලන්ට තොරතුරු ගෙනාවා. බොහොම අපහසුයෙන් තමයි අද විහාරස්ථානයේ නම් අද සංචාරය නිම කරන්න සූදානම් වෙන්නේ. පේනවා මේ බොහොම දැඩි කැලයක් මැද්දෙන් තමයි දැන් පල්ලමට යන්න ඕනේ. අපි පල්ලමට යන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි මේ වගේම තවත් බොහොම පෞරාණික වැදගත්කමක් තියෙන ඓතිහාසික වටිනාකමක් තියෙන මේ වගේ තවත් විහාරස්ථාන හෝ පැව් දියඇලි වගේ වැඩි ප්‍රසිද්ධ නැති ඒ වගේ ලස්සන තැනකින් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඉතින් මේ
තවත් කාරණාවක් තියෙනවා කියන්න. මේ සතියේ ඉඳලා අපි හැම සතියකම බ්‍රහස්පතින්දා හෝ සිකුරාදා තමයි අලුත් වීඩියෝ එකක් ඔයගලන්ට රිලීස් කරන්නේ, අප්ලෝඩ් කරන්නේ හවස 4න් පස්සේ. ඉතින් ඒ ගැන දැනුවත් කරන ගමන් එහෙනම් අද අපි වීඩියෝ එකෙන් සමු ගන්නවා. එහෙනම් සුබ දවසක් අපිත් එක්ක රැඳිලා හිටියේ හැමෝටම.